හායි යාළුවනේ, මගේ නම කුලේ. මගේ අලුත්ම වීඩියෝ එක සපුවත් එක්ක සුහද කතා බහකට අපි සපුවත් එක්ක කතා කරලා බලමු. ඉතින් මගේ YouTube channel එක subscribe කරන්න, comment කරන්න, share කරන්න, බෙල් අයිකන් එක තද කරලා තියාගන්න. ඉතින් සපුවා මේ දවස්වල මොකෝ වෙන්නේ? මේ දවස්වල මල්ලි ඉතින් ඔය YouTube එකේ වැඩ තමයි වීඩියෝ කෑල්ලක් අරගෙන ඉතින් ෂේප් එකේ ඉන්නවා. දැන් ඉතින් කොහොමද සපුවා YouTube එකේ එහෙම තත්ත්වය? ඉතින් views කොහොමද, subscribe කොහොමද, ඉතින් කොහොමද ඉතින්? අවුලක් නෑ මල්ලි, ඉතින් ෂේප් එකේ YouTube channel එක කරන් යනවා. ඉතින් subscribe ලත් හොඳයි දැන්. ඔව්, ඔව්, ටිකක් තියෙනවා views උත් හොඳයි. ඉතින් ඔක කරන් ඉන්නවා ෂේප් එකේ. ඉතින් එහෙම ලොකු වෙනසක් නෑ ඉතින්. කොච්චර කල් යනවද ඉතින් ඔයා YouTube channel එක පටන් අරන් ඉතින්? YouTube channel එක පටන් අරන් මල්ලි, හැබැයි මේ මම වීඩියෝ කරන්න ගත්තේ කියන්නේ මේ 2016 වගේ. 2016 වගේ. එළියට දාගන්න විදියක් තිබුණේ නෑ. ඒ දවස්වල ඉතින් ඊට පස්සේ කොහොම හරි SP එකේ දාලා එහෙම තිබ්බා ඉතින්. ඔව්, එහෙම එකක් තිබ්බා. කොහොමද දැන් අවුරුදු දෙකක් තුනක් විතර වෙනවා මේ YouTube channel එකට නම් අවුරුදු දෙකක් වගේ තමයි වෙන්නේ. දැන් අවුරුදු තුනක් ඉතින් ඔයා YouTube channel එක කරා කියන්නේ වඩා කැපිලි කෙටිලි එහෙම ඇවිල්ලා නැද්ද ඉතින්? කැපිලි කෙටිලි මල්ලි අනන්තවත් ඇවිල්ලා දෙනවා. කියන්නේ කැපිලි කෙටිලි තමයි ගොඩක් ආවේ. ඒ කියන්නේ මම ඉස්සරහ වීඩියෝ කරන්න පටන් ගත්ත දවස්වල එහෙම මල්ලි ඔයාලට කියන්න මේ සාමාන්‍ය මේ එකට හිටපුවා. ඒ කියන්නේ උඹට බෑ බං ඕවා උඹේ දේ මම නම් එක යාළුවෙක් එකට හිටපුවා. ඔව්, මම නම් වශයෙන් කියන්න යන්නේ නෑ. ඔව්. උඹට බෑ බං ඕවා උඹ වැඩක් කරගෙන ඉඳන් පාඩු ඉඳන් කියලා ඉතින් ඒ වගේ ගොඩක් නොයෙකුත් දේවල් කිව්වා. මම ඉතින් සැලුන්නේ නෑ. මම කියන්නේ ඉතින් කැපිලි කෙටිලි එනවා කාටවත් සැලෙන්න එපා. තමන් තමන්ගේ උත්සාහයෙන් තමන් ජය ගන්න ඕන, තමන් කැප වෙමින් දෙයක් කරලා ඉතින්. තමන් කරලා පෙන්නන්න තමන්ට කරන්න පුළුවන් කියලා දෙයක්. සපුවා ඉතින් ඔයා අලුතෙන් පැරොඩි සින්දු ටිකක් එහෙම කරානේ. ඉතින් නැගලා ගියා නේද? ඔව් මල්ලි, ඉතින් පැරොඩි සින්දු වගයක් කරා. චුට්ටක් බලන්න ඒකත් කරලා බැලුවා මොකද වෙන්නේ කියලා. ඔව් නෑ, ඒකට මල්ලි හොඳ ප්‍රතිචාර ටිකක් හම්බුණා. තවත් ප්‍රතිචාර හම්බ වෙනවා. අවුලක් නෑ ඉතින්. මතක අලුත් පැරොඩි සින්දු එනවනේ අයියේ අලුත් එක. ඔව් මල්ලි, මතක මතකයි දෙක පැරොඩි එකක් අපි කරා මේ තිවංක දිශාන් අයියාගේ. ඔව්. මේ ඒකත් ඉතින් දැක්ක දාලා තියෙනවා. ඔව්, පෝස්ට් වගයක් දැම්මා. මේ තව වැඩ ටිකක් තියෙන ඉවර කරගන්නත්. කවද වගේ දෙන්නේ අයියේ ඒක? කොහොමත් මල්ලි තව දවස් තුන හතරකින් වගේ එළියට දාන්න බලාපොරොත්තු වෙනවා. තව ට්‍රැක් එකේ පොඩි පොඩි අවුල් වගයක් තියෙනවා. ඒ ටිකත් වැඩ ටික ඔක්කොම කරගත්තද වැඩ ටික? වැඩ ටික ඔව්, ෂේප් එක කරගත්තා ඔක්කොම ටික. ඉතින් අයියේ මේ ඔයාගේ අලුත් පැරොඩි සින්දුවේ චුටි කෑල්ලක් කියන්න බැරිද? අපිට දැනගන්නත් එක්ක ඉතින් අහගන්නත් එක්ක අර බලා ඉන්න කට්ටිය ඉතින් ආසයිනේ ඉතින්. ඔව්, මං කියන්න පැරොඩි කෑල්ල මල්ලි. ගම එළිය කරපු සුදු බෝල ගෙඩිය චන්ද්‍රානි නැන්ද ඉස්තරම් අපි හොරෙන් කරපු රස ඇපල් කවපු නැන්දා නේද මගේ රත්තරන්. ගම එළිය කරපු සුදු බෝල ගෙඩිය චන්ද්‍රානි නැන්ද ඉස්තරම් අපි හොරෙන් කරපු රස ඇපල් කවපු නැන්දා නේද මගේ රත්තරන්. ඉතින් මල්ලි ඔන්න ඔහොමයි ඉතින් යන්නේ. මට සින්දු නම් එහෙම කියන්න බෑ. මං නිකන් අර ඔයාලා කිව්වේ වැඩසටහන කියන්න ඕනේ නේද කිව්වේ. ඉතින් එහෙම තමයි. ඉතින් අපි සින්දු ආවම බලමු ඉස්සරහට අනිවාර්යෙන් මේ ඒ ඇත්තටම ලස්සනයි සින්දුව. ඉතින් ඔයා ලස්සනට කිව්වා. මේ අහන්න බැරුණා මේ ඇන්ටි කෙනෙක් ඉන්නවා කියන්නේ ඉතින් සින්දු වල ඉතින්. ඔව් ඉතින් මේ වැඩේ මේ දැන් කෙල්ලන්ට අන්දලත් කරන්න බෑනේ මල්ලි. අපි ඉතින් ඇන්ටි කෙනෙක් දාලා වැඩේ කරන්න හැදුවා පොඩ්ඩක් තාත්විකයිනේ. ගොඩ ආතල් ඇති නේද ඉතින්? ඔව්, ගොඩ ආතල් ගොඩක් තියෙනවා. මේ සුපිරිම ඇති ආතල් තියෙන නේද? ඇත්තටම හොඳයි. මේ ඇත්තටම මේ ඔයා කරන වැඩෙත් හොඳයි මල්ලි. ඇත්තටම මේ ඔයාගේ වැඩෙත් ඔයාගේ දැන් පළවෙනි වීඩියෝ එක නේ මේක නේ? පළවෙනි වීඩියෝ. ඔව්, අනිවාර්යයෙන් මේ ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඔව්. මේ හොඳ වැඩක් මේ දිගටම කරන් යන්න. මේ අනිවාර්යයෙන් සපෝට් එකක් දෙන්න බොක්කෙම. ඔව් ඉතින් මේ සපෝ ඉතින් මගේ අලුත්ම වීඩියෝ එකට ඇවිල්ලා ඉතින් බොහොම ස්තුතියි මේකට ඇවිල්ලා මට සපෝට් කරාට. එමෙන්නම මෙයාගේ YouTube channel එක subscribe කරන්න, comment කරන්න, share කරන්න කියලා මං ඔයගොල්ලන් ඉල්ලනවා. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න, comment කරන්න, share කරන්න, bell icon එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපි එන වැඩසටහන අවසන් කරනවා.